අද අපි හදන්න යන්නේ කකුලුව ඩ්‍රයි රෝස්ට් එකක්. අවශ්‍ය දේවල් බලමු. කකුලුව ග්‍රෑම් 500යි, ලුණු ගෙඩි 2යි, තක්කාලි ගෙඩි 2යි, මිරිස් කුඩු මේස ඇඳයි, කා කුඩු තේ ඇඳි භාගයයි, ගම් මිරිස් කුඩු තේ ඇඳයි, කරපිංච, අමු මිරිස්, සුදු ලුණු, තෙල්, ලුණු අවශ්‍ය ප්‍රමාණයට. අපි ඇතිලියට තෙල් ටිකක් දාලා ඒක රත් කරගමු. තෙල් ටික රත් වුණාට පස්සේ ඒකට අපි කරපිංච, රම්පේ, සුදු ලුණු ඒ ටික දාලා අපි තෙලෙන් චුට්ටක් බැදගමු. මේ අවස්ථාවේ අපි කපලා තියාගත්ත ලුණු ටික දාගන්න. ලුණු ටික බැද ගන්න අපි චුට්ටක් ඒකට ලුණු ටිකක් දැම්මොත් අපිට ඉක්මනට මේ ලුණු ටික බැද ගන්න පුළුවන්. ඒ නිසා අපි ලුණු ටිකක් දාලා ඒක බැදගමු. මේ අවස්ථාවේ අපි කපලා තියාගත්ත තක්කාලි ටිකත් එකතු කරගන්න. අපි තක්කාලි ටිකත් මේ තෙලෙන් හොඳට බැද ගන්න. ලුණු ටිකයි තක්කාලි ටිකයි. මේ අවස්ථාවේ අපි මිරිස් කුඩු සහ කා කුඩු එකතු කරගමු. දැන් අපි මිරිස් කුඩු කා කුඩු ටික දාලා හොඳට ඒක මිශ්‍ර කරගන්න. අපි දැන් මේ අවස්ථාවේ අපේ කකුලුව ටික එකතු කරගමු. කකුලුව ටික දාලා හොඳට මේ තුන පාත් එක්ක මිශ්‍ර කරගන්න. මම ඉස්සෙල්ලාම ටිකක් දාලා තුන පා එක්ක මිශ්‍ර කරගන්නවා. ඊට පස්සේ ඊටු කකුලුව ටිකක් දාගන්නවා. ඔයාලත් කකුලුව ගත්තම සම්පූර්ණ කකුලුව දාන්න එපා. මේ වගේ කකුලුව දෙකට කපා ගන්න. එතකොට තමයි අපි මේ තුන පා ටික මේ කකුලුවට හොඳට කකුලුවට අල්ලන්නේ. ඒ නිසා අපි කකුලුව මේ වගේ හොඳට දෙකට කපා ගන්න. මේ අවස්ථාවේ අපි වතුර ටිකක් දාගමු. මේ කකුලුව තැම්බෙන්න ඕනේ නේ. ඒ නිසා අපි වතුර ටිකක් දාලා ගම් මිරිස් ටික එකතු කරගන්න. අපි දැන් මේක හොඳට මිශ්‍ර කරලා වතුර ටික හිඳනකම් අපි මේක හොයාගමු. මේ අවස්ථාවේ කරපිංචිතා, රම්පේ, අමු මිරිස් ඒ ටිකක් දාගන්න. අපි මේක දැන් හොඳට මිශ්‍ර කරලා අඩු ගින්දරේ අපි දාගත්ත මේ වතුර ටික හිඳනකම් කුක් කරගන්න. ඒකවත් මේක අපි හදන්නේ කකුලුව ඩ්‍රයි රෝස්ට් එකක් නිසා අපි මේක හොදි තියන්නේ. ඒ නිසා මේක චුට්ටක් ඩ්‍රයි වෙනකම් අපි හොයා ගන්න ඕනේ. දැන් ඔයාලට පේනවා ඇති අපි දාපු වතුර ටික ඔක්කොම හිඳලා තියෙන්නේ. මේ අවස්ථාවේ අපේ කකුලුව එක රෙඩි. නිතරම අපි එක වගේ කකුලුව රෙසිපි හදන්න නැතුව මේ වගේ වෙනස් ආකාරයට ඇදුවම ඇත්තෙම මේ ක්‍රමයට ඇදුවම මේ කකුලුව හරිම රසයි. ඔයාලත් මේ වගේ හදලා බලන්න. ඔයාලා මගේ මේ රෙසිපි එකට කැමති නම් ලයික් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න. නැවත මෙවන් රසවත් රෙසිපි එකකින් ඔබ සැම හමු වනතුරු ඔබ සැමට සුබ දවසක්.